Hello friends, welcome to EDU Academy. මේ තියෙන පැනල් ලයිට් එකට අවශ්‍ය කරන පැනල් ලයිට් එක ඊට පස්සේ මේ තියෙන්නේ LED driver එක මේ හදාගත්තු වයර් කෝඩ් එකකට හදාගත්තු හෝල්ඩර් එකක් තියෙන්නේ බල්බ් ටෙස්ට් එක කරගන්න පහසුවට. ඊට පස්සේ මේ ඩ්‍රයිවර්ස් ටිකක් තියෙන බල්බ් ඉතුරු බල්බ් දෙකේ හදන්න ගත්තු බල්බ් එක මේ විදිහට කනෙක්ට් වෙලා තියෙන එක ගලවන්නේ අපි මෙන්න මෙහෙම ගලව ගන්නවා. ගලවගෙන ඉවරලා මේ විදිහට පින් දෙකක් තියෙනවා. ෆීමේල් පොට් එකයි මේල් පොට් එකයි. ඒකේ පොඩි ලොක් එකක් තියෙනවා. ඔය මම ලොක් එක තමයි පෙන්නන්නේ ඔයාලට. ලොක් එක තමයි ඔය දැන් ගලවලා අයින් කරේ. ඊට පස්සේ මේ හදාගත්තු හෝල්ඩර් එක දාලා ගත්තු මේක අපි හයි කරලා බල්බ් එකේ තත්ත්වය කොහොමද කියන එක බලන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. බලා ගන්න මේක හදා ගන්න පහසුයි ඔයාලට. වයර් කෝඩ් එකකට හෝල්ඩර් එක හයි කරලා ගන්න තියෙන්නේ. ඔන්න ඔය විදිහට පහසුවට වැඩේ කරගන්න පහසුවට තමයි මේක හදාගත්තේ. ඊට පස්සේ ඇඩැප්ටර් එකකට හදාගත්තා ඩ්‍රයිව් එක කනෙක්ටර් එකකින් ගහලා හෝල්ඩර් එකට දාලා චෙක් කරන්න පුළුවන් විදිහට මේ විදිහට එකක් හදාගත්තා. ලොකු ගාණක් වෙන්නේ නැහැ. පොඩි ගාණකින් මේ දේවල් ටික හදාගන්න පුළුවන් ගෙදර තියෙන බඩු වලින්ම. මේක තමයි ඩ්‍රයිව් එක LED බල්බ් එකේ ඩ්‍රයිව් එක. මේක අපිට 230 වෝල්ටේජ් එක අඩු කරලා 60ක් 12ත් 60ත් අතර වෝල්ටේජ් එකක් අපිට ගන්න පුළුවන් DC වෝල්ටේජ් විදියට. අපි ඒක චෙක් කරන විදිහම ඉස්සරහට බලමු. ඔන්න ඔය විදිහට අපි කනෙක්ට් කරලා බල්බ් එක වැඩද කියලා දැන් පරීක්ෂා කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේ බල්බ් එක නිවි නිවිපත් වෙනවා වගේ. නිකන් දැනෙනවා ඇති. මේක මේ දවල් කාලේ වීඩියෝ කරපු නිසා හරියට මේක පැහැදිලිව පේන්නේ නැතුව ඇති. මම මේක ගලවලත් ඔයාලට පෙන්නන්නම්. කොහොමද ඒක ඇතුලේ LED ටික පිච්චිලා තියෙනව මොනවද? වැඩ කරනව මොනවද කියලා අපි ඉස්සරහට ගලවලාම බලමු. අපි මේ මල්ටිමීටර් එක පාවිච්චි කරනවා මේ ඩ්‍රයිවර් එක LED ඩ්‍රයිවර් එක හරියට වැඩද නැද්ද කියලා පරීක්ෂා කරගන්න. ඒ දෙකේ මේ කූරු දෙක ප්‍රොප් දෙක තමයි මේ තියෙන්නේ. ධන ඍණ කළු පාට රතු පාට වෙන වෙනම තියෙනවා. මේකේ අපි වෝල්ටේජ් එක DC චෙක් කරන්න යන්නේ. ඒකින්ද අපි 200 වෝල්ටේජ් එකට දාගන්නවා DC පැත්තට. බැටරි කරන්ට් එකනේ අපි පරීක්ෂා කරන්නේ. බැටරි කරන්ට් එකක් එන්නේ. ඒකෝර අපි 200ට දාගන්නවා. වෝල්ටේජ් 200ට දාගෙන දැන් අපි ඒක චෙක් කරගන්නයි ලෑස්ති වෙන්නේ. ඔයාලට පේනවා ඇති ප්‍රොබ් එකේ මැද එක කූරක් වගේ එකක් තියෙනවා. ඒකයි වටේ තියෙන රවුමටයි අපි තියලා චෙක් කරගන්නවා. වෝල්ටේජ් එක 50 ගාණක් පෙන්වනවා. ඒ කියන්නේ ඩ්‍රයිව් එක වැඩ. එහෙනම් අපේ ඩ්‍රයිව් එකේ නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. LED බල්බ් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි දැන් LED බල්බ් එක තමයි නිවැරදි කරන්න යන්නේ. ඩ්‍රයිව් එක හදන එකක් ඔයාලා රික්වෙස්ට් කරන්න කමෙන්ට් එකක් දාන්න ඩ්‍රයිව් එකක් හදන එකක් ගැන වීඩියෝ එකක් පස්සේ ගේන්නම්. ඔන්න බල්බ් එක හදලා ඉවරනාට පස්සේ LED එක පත් වෙන විදිය තමයි මේක.
බල්බ් එක හදපු විදිය කොහොමද කියන එක දැන් පෙන්වන්නයි යන්නේ. වෙන අලුතෙන් ගෙන ආපු LED පටිය මේ තියෙන්නේ. කඩෙන් ගන්න පුළුවන් රුපියල් 250 350 අතර වගේ ගාණක් වෙන්නේ මේක. වොට් 12 LED බල්බ් එක කියලා ඉල්ලන්න. එහෙම නැත්නම් වොට් 18 නම් 18 LED බල්බ් එක කියලා කියලාම ගන්න. එතකොට ඒකේ දිග ප්‍රමාණය වෙනස් වෙනවා. ඒකින්ද කියලාම ඉල්ලන්න. ඊට පස්සේ ගලව ගන්න අවශ්‍ය කරන උපකරණ ටික තමයි මේ තියෙන ස්ක්‍රූ ඩ්‍රයිවර්ස් දෙකක් ගත්තා මම පොඩි එකකුයි ලොකු එකකුයි. ඊට පස්සේ තියෙනවා ඇන 6ක් විතර තියෙනවා ෆ්‍රේම් එකේ. ඒ ෆ්‍රේම් එකේ වටේ තියෙන ඇන ටික අපි ගලවලා ඇතුලේ තියෙන ඒවා අපි අංක කරගන්නවා පහසුවට. නැත්නම් අපිට වැඩේ කරගෙන යද්දි සමහර වෙලාවට ගලවපුව කොතනද කින්ද මන්ද කියලා අපි දන්නේ නැහැ. අලුතෙන්ම ආධුනිකයෙක් වගේ නම් අපි ඉස්සෙල්ලාම ඒවා තේරෙන්නේ නැති හින්දා අපි පහසුව සඳහා වැඩ අංක කරගන්නවා අපි තහඩුව ඇතුලේ තියෙන ඒවා ටික. ඔයාලට පේනවා ඇති මම ඉස්සරහට පෙන්නන්නම් අංක කරගත්තු පිළිවෙල. මේ තුන්වෙනි තහඩුව, දෙවෙනි තහඩුව, ඊට පල්ලෙහෙන් තියෙනවා පළවෙනි තහඩුව. පරිස්සමට අපි ගලව ගන්නවා. උඩ තියෙන වයර් එක තමයි ගලව ගද්දි පරිස්සම වෙන්න ඕන. කලින් කිව්වා වගේම පිළිවෙලට අංක දාගත්තා. 1 2 3 4 කියලා ඇල්ලා. ඔයාලට අංක ටික සමහර වෙලාවට වීඩියෝ එකට පැහැදිලිව පේන්නේ නැතුව ඇති. දැන් අපි මේ LED එකේ මේ වයර් එක තියෙන්නේ. මේ වයර් එක මේ තියෙන තැන් වලින් ගලව ගන්නයි යන්නේ. ගලවගෙන ගලවන්න කලින් අපි මේක මේ පිච්චිත තැන් ටික අපි පෙන්නන්නම් කියලා කිව්වනේ. අපි ඒක බලලෙමු. බලලා ඉවරලා අපි ගලව ගමු. ඔයාලට පේනවා ඇති මේ වයර් එක ගාවම ලයිට් 3ක් විතර වගේ පත්තු වෙන්නේ නැහැ. අනිත් ඒවා ලයිට් එක නිකන් නිවි පත්තු වෙන්නේ. හරි දීප්තිමත් අපිට එළියක් දෙන්නෙම නැහැ. මේ කෙලවර මේ තියෙන හරියෙත් නිවි පත්තු වෙන්නේ. සමහර ඒවා පත්තු වෙන්නෙම නැහැ. දැන් අපි හිමින් සීරුවේ මේ LED පටිය ඩබල් ටේප් එකකින් තමයි අලවලා තියෙන්නේ. ඒක පහසුවෙන් ගලව ගන්න පුළුවන්. ඇද්දාම නිකන් එනවා. වයර් එක ගාවින් පොඩ්ඩක් ඇදලා ඊට පස්සේ ඇදලා ගත්තාම දිගට ඇදීගෙන එනවා. ටිකක් තදට ඇලවිලා තියෙන්නේ. පරිස්සමට ගලව ගන්නවා ඉරා ගන්න නැති වෙන්න. මේ පිච්චිච්ච බල්බ් එක තමයි මේ පෙන්වන්නේ. සමහර තැන්වල කැඩිලා හැමක් තියෙනවා බල්බ් එක.
හරි දැන් අපි කේසින් එක පිරිසිදු කරලා සුද්ධ පවිත්‍ර කරලා අරන් තියෙන්නේ. දැන් අලුතෙන් ගත්ත LED පටිය මේක වටේට අලව ගන්න වැඩේ තමයි අපිට දැන් ඉතුරු වෙලා තියෙන්නේ. අර තියෙන පරණ LED පටේ. ඒකේ තියෙන පටියේ තියෙන නොබ් එක තියෙන වයර් එක අපි හිමින් සිරුරේ ගලවලා තමයි මේකට අමුණ ගන්න තියෙන්නේ. අපි බලමු මේක හදා ගන්න විදිය කොහොමද කියලා. මේ වගේ වටිනා වීඩියෝ ඕගොල්ලන්ට අවශ්‍ය නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. මොනවා හරි අදහස් තියෙනවා නම් comment එකක් දාන්න. මේ විදිහට පරිස්සමින් වටේටම හිමීට අපි අලව ගන්නවා. අපි කලින් කිව්වා වගේ බවුත් එකෙන් ගලව ගන්න ආකාරය මේ තියෙන පරණ LED එක. පරණ LED පටියෙන් ගලවගෙන අලුත් LED පටියකට අපි හයි කරගමු. මේ විශේෂ මේ පටිය සෙට් වෙන විදිහ පටිය අනිවාර්යෙන් මෙතනින් තමයි අලවන්න පටන් ගන්න ඕනේ. ওই පටි ප්ලේට් එක තියලා බලන්න තැන. ඒ තැනේදී තමයි හරියට අලවන්න ඕනේ මේ වයර් එක. උන අලවගෙන ඉවරයි අපි. ඔන්න අපි දැන් බල්බ් එක හදාගෙන ඉවර වෙච්ච වැඩේ හරිද කියලා චෙක් කරගන්නයි යන්නේ. බල්බ් එක පත්තු වෙනවද නැද්ද කියන එක. කලින් ඔයාලට මතක ඇති පිච්චිච්ච බල්බ් එක පත්තු වුණු විදිය. දැන් ඔන්න අලුත් බල්බ් එක අපි දාගන්නයි යන්නේ. පැහැදිලිව වෙනස පේනවා ඇති ඔයාලට පරණ බල්බ් එකයි අලුත් බල්බ් එකයි අතර වෙනස. දීප්තියේ වෙනස ඔයාලට අඳුර ගන්න පුළුවන්. මේක දවල් කාලයේ වුණත් ඔයාලට ඒකේ දීප්තියේ වෙනස පැහැදිලිව පේනවා. අපි දැන් බල්බ් එක හයි කරගන්න විදිහ බලන්නයි යන්නේ. අපි වහලට තිබ්බ තැනින් ගලවගත්තු තැන් වලට හයි කරගන්න විදිහ දැන් ඊළඟට අපි බලමු කොහොමද කියලා. ඔයගොල්ලන්ගේ අදහස් යෝජනා මොන හරි තියෙනවා නම් කමෙන්ට් එකකින් පල්ලෙහෙන් දාන්න. ලයික් කරලා යාළුවන්ට ෂෙයා කරන්නත් සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්නත් අමතක කරන්න එපා.